මේකට ඕනේ බටර් එහෙම නැත්නම් මාගරින් ග්‍රෑම් 250ක්, සීනි ග්‍රෑම් 250ක්. අපි මේ සීනි ටික ඉස්සෙල්ලා කුඩු කරගෙන අරගත්තොත් අපිට ලේසියි. මොකද එතකොට අපිට මේක අනා ගන්න පහසු වෙනවා. බටර් එකට සීනි ටික දාලා මේ විදිහට හොඳට කවලම් කරගෙන අපි මේකට බිත්තර එකතු කරනවා. බිත්තර එකතු කරනකොට අපි එකතු කරන්නේ සම්පූර්ණ බිත්තර 2ක්, කහමද 3ක්. සුදු මදේ අපි අරන් තියා ගන්නවා. පස්සේ අපි ඒක කොහොමද කරන්න කියන එක අපි බලමු තව ටිකකින්. ඒත් එක්කම දැන් අපි කරන්න යන්නේ බිත්තර සුදු මද ටික හොඳට ගහලා ෆෝම් එකක් විදිහට හදාගන්න ඕනේ. නැත්නම් ක්‍රීම් එකක් විදිහට මේක හදාගන්න ඕනේ. අපි දැන් මේකට වැනිලා තේ හැන්දක් එකතු කරගන්නවා. රසයි සුවඳයි එන්න. දැන් අපි හාල් පිටි ග්‍රෑම් 250ක් අරගෙන අපි මේකට බේකින් පවුඩර් හැඳි දෙකක්, බේකින් පවුඩර් තේ හැඳි දෙකක් දාලා හොඳට හලා ගන්නවා. ඒ හලාගත්තු පිටි ටික අපි දැන් මේකට එකතු කරලා අපේ මිශ්‍රණයත් එක්ක හොඳට කවලම් කරගන්නවා. දැන් අපි හදාගත්තු බිත්තර සුදු මද ෆෝම් එක එහෙම නැත්නම් ක්‍රීම් එක අපි මේකට එකතු කරලා හිමීට මේකට කවලම් කරගන්නවා. දැන් අපි කේක් තැටියට තෙල් ටිකක් දාලා ග්‍රීස් කරගෙන මේකට කොලයක් එලා ගන්නවා යටින්. අපි දැන් මේකට අපේ මිශ්‍රණය එකතු කරලා අපේ කේක් එක හදා ගන්නවා. අපි දැන් සකස් කරගත්තු මේ කේක් මිශ්‍රණය සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයේ
විනාඩි 30ක් 35ක් අතර කාලයක් හොඳින් බේක් කරගන්න ඕනේ. මේ තියෙන්නේ සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයේ විනාඩි 35ක් බේක් කරගත්තු අපේ හාල් පිටි කේක් එක. බලන්න ලස්සනට බේක් වෙලා රසවත් කේක් එකක් අපිට ඇවිල්ලා තියෙනවා. තාමත් ගුණදායක පාම් පිටි වෙනුවට හාල් පිටි වලින් ඔයාලත් හදලා බලන්න ගෙදරදීම හදලා අපිටත් කියන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, අපි ගැන අනිත් අයටත් කියන්න. බොහොම ස්තුතියි. තවත් මේ වගේ රසවත් කෑමකින් අපි නැවත හම්බෙමු. අපි ෆුඩ් SL